අහන්න මේ දවස්වල අනම්මනම් කට්ටිය කියලා තිබ්බා. ඌට ඇත්තට කරන්න පුළුවන් දෙයක් නෑ. මේ සින්දු රියැක්ට් කරන්නේ මටත් කරන්න පුළුවන්. ඉතින් අද මම තමයි රියැක්ට් එක කරන්නේ. ඌ තැනින් තැනින් එඩිට් එකේදී මූණ එහෙම එදා. ඒ වුණාට අද මම තමයි මේකේ මේන් වැඩ. මගේ කෙල්ලගේ කඩ පොලිෂ් අයියෝ ඒගේ තාත්තා පොලිස් අම්මෝ ඒගේ අම්මා ඇලිස් මාරු වෙයන් ඒ සරමස්සෙන් කලිසම පේන එකට මම සෑහෙන කැමතියි ආ. ඒකත් මාර වයිබ් ආ. ඌ Excuse me. ඕෂධි අක්කා. අඩෝ සමහන් එක. ආ. ඕෂධි අක්කගේ බැල්ම. සහන්ගේ වචන වලින් කියනවා නම් ඒක මාර වයිබ් ආ. මගේ ජීවන සයිකලේ බකල් එනවද යමු දාලා ඩබල් ඔයයි මමයි ලව්ලි කපල් වෙලා බලමු දෝ බලමු. මේ බීට් එක තමයි ආ. ඇත්තට මේ බීට් එක ආතල්ලා.